කතා කරමු අඩුවට ගන්න පුළුවන් Samsung S series ස්මාර්ට්ෆෝන් දෙකක් ගැන. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලට කියන්න දෙන්නේ ඔයත් SL Sibro YouTube channel එකට අද අලුතෙන් ආපු කෙනෙක් නම් එහෙම නැත්නම් මේ thumbnail එක බලලා මේ වීඩියෝ එක බලලා නිකන් ආපු කෙනෙක් නම් ඔයා දන්නේ නැතුවද channel එකේ මොකද්ද වෙන්නේ කියලා. ඇත්තට මේක වෙන්නේ අලුත් tech news ඒ වගේ තමයි PC build, PC part, mobile review, unboxing මෙන්න මේ වගේ දේවල් ගැන තමයි channel එකේ ගොඩක්ම කතාවක් ඇති වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් සාමාන්‍ය ඔයා මේ වගේ දේවල් වලට කැමති නම් SL Sibro YouTube channel subscribe කරලා එකතු වෙන්න බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගත්තොත් ඔයාලට පුළුවන් මම දාන අලුත් වීඩියෝ එකක් එන දවස ගානේ දාන අලුත් වීඩියෝ එක ඔයාගේ ඩිවයිස් එකේ නොටිෆිකේෂන් එකකට ගෙන්න ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් වැඩි කතාවක් නැතුව මම කියන්න මේ මම කියන බලයට ඔයා subscribe කරන්න එපා. අනිත් වීඩියෝස් බලලා කැමති නම් channel එක set වෙනවනම් අනිවාර්යයෙන්ම subscribe කරලා එකතු වෙන්න. එහෙනම් අපි කතා කරමු මේ වීඩියෝ එකේ. ඉස්සෙල්ලාම කතා කරන්න යන අඩුවට ගන්න පුළුවන් Samsung S series එකේ තියෙන දැන් තියෙන S series එකේ හොඳම ස්මාර්ට්ෆෝන් එක මොකක්ද කියලා අඩුවටම ගන්න පුළුවන්. ඉතින් මම ඉස්සෙල්ලාම කතා කරන්න යන්නේ Samsung Galaxy S7 Edge ස්මාර්ට්ෆෝන් එක ගැන. ඉතින් මේක ඇවිල්ලා කිව්වොත් මේකේ තියෙන 4GB RAM එකක් තියෙනවා 32GB 64GB ස්ටෝරේජ් අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. මිනි ඇම්පියර් 3060ක බැටරි කැපැසිටි එකක් තියෙනවා. ඒ වගේම තමයි මේකේ තාත් විශේෂ දෙයක් විදිහට ගත්තොත් හෝම් බටන් එකට තමයි මේක ෆින්ගර්ප්‍රින්ට් එක ප්‍රොටෙක්ට් කරලා තියෙන්නේ. ඉතින් තවත් දේවල් ගැන කතා කරොත් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න පුළුවන් අඟල් 5.5ක ඩිස්ප්ලේ එකක් තියෙනවා. ඒ වගේම තමයි 2560ත් 1440ක පික්සල් ප්‍රමාණයකුත් ඒ වගේම තමයි මෙන්න මේ S7 Edge ස්මාර්ට්ෆෝන් එක ඔයාලට අප්ඩේට් කරගන්න පුළුවන් ඉන්නේ උපරිම Android 8.0 වලට විතරයි. ඉතින් ඔන්න ඔය වගේ දේවල් මම ඔයාලට ඔන්න සරලවම කිව්වා. ඒ කියන්නේ මේකේ තියෙන CPU ඒ වගේ තමයි මේකේ core states මෙන්න මේ වගේ දේවල් නම් කිව්වේ නෑ. මේ වගේ දේවල් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්න ඔයාලට සාමාන්‍ය ඔයා ඒව ගැනත් හොයන කෙනෙක් නම්. ඉතින් තවත් විදිහට කතා කරොත් මේකේ තියෙන බෑක් කැමරා එක අපිට 12 මෙගාපික්සල් ඒ වගේම තමයි ෆ්‍රන්ට් කැමරා එක 5 මෙගාපික්සල් වලින් බලා ගන්න පුළුවන්කමක් තියෙනවා මෙන්න මේ S7 Edge ස්මාර්ට්ෆෝන් එකේ. ඉතින් මේක ගැන පොඩ්ඩක් කියව මේක හදලා තියෙන්නේ ඇලුමිනියම් වලින් තමයි වටේ ෆ්‍රේම් එක හදලා තියෙන්නේ. ඒ වගේම තවත් ගත්තොත් මේක බෑක් සයිඩ් එක හදලා තියෙන්නේ මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ග්ලාස් වලින්. ඉතින් තවත් දෙයක් කතා කරොත් මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගැන ඔයා දන්නවා ඇති සරලවම කියන්න. මෙන්න මේ අතයි ඊට පස්සේ මෙන්න මේ පැත්තටයි ඔයා දන්නවා දැකලා තියෙන ස්මාර්ට්ෆෝන් වල ඩිස්ප්ලේ එක කර්ව් වෙලා තියෙනවා. ඉතින් S7 Edge කියන්නේ මෙන්න මේ ඩිස්ප්ලේ එක කර්ව් වෙලා තියෙන ස්මාර්ට්ෆෝන් එක. ඒ කියන්නේ මේ හරහට බලුවත් ඩිස්ප්ලේ එක මේ අතින් ඔයාලට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා මෙන්න මේ Samsung Galaxy S7 Edge ස්මාර්ට්ෆෝන් එකේ. ඉතින් ඔන්න ඔය දේවල් තමයි සරලවම කියන්නේ. ඊටු ටික තවත් ගොඩක් දේවල් හොයනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඉතින් අපි ඊළඟට කතා කරමු ඊළඟට අපිට අඩුවටම ගන්න පුළුවන් බජට් එකට ගැලපෙන Samsung Galaxy ඊළඟ S series එකේ තියෙන ස්මාර්ට්ෆෝන් එක මොකක්ද කියලා. ඉතින් මම ඊළඟට තෝරගන්නේ Samsung Galaxy S8 ස්මාර්ට්ෆෝන් එක. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක නම් ටිකක් විශේෂයි. එහෙම ඇයි කියන්නේ? මේකේ ඔයාලට 4GB RAM 64GB ස්ටෝරේජ් 6GB RAM 128GB ස්ටෝරේජ් වලට ඔයාලට ස්මාර්ට්ෆෝන් දෙකම මිලදී ගන්න පුළුවන්. ඉතින් ස්මාර්ට්ෆෝන් එක ගත්තාම මේකේ ප්‍රධාන එක තමයි S8 එක ඊළඟට එනවා S8 Plus එක. ඒ කියන්නේ S8 එක වල ටිකක් වැඩි දියුණු කරලා එන ස්මාර්ට්ෆෝන් එක තමයි ඒක. ඉතින් මේකෙත් කතා කරොත් මේකේ බැටරි කැපැසිටි එක තියෙනවා මිනි ඇම්පියර් 3500ක බැටරි කැපැසිටි එකක්. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගැන කතා කරොත් අඟල් 6.2ක ලොකු ඩිස්ප්ලේ එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තවත් මේකේ තියෙන 2960ත් 1440ක පික්සල් ප්‍රමාණයකුත් අපිට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ S7 Edge වඩා ටිකක් ලොකු පික්සල් ප්‍රමාණයක්. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එක ගත්තාම මේකෙත් Android කොහොම වෙයිද? මේක ආවේ නම් Android. ඒ කියන්නේ 2017 තමයි S7 S8 ස්මාර්ට්ෆෝන් එක ආවේ. ආවේ Android 7 වලින්. ඔයාලට මේක අප්ඩේට් කරගන්න පුළුවන් Android 9.0 දක්වා. ඉතින් මේකේ කැමරා ගැන කතා කරලා සාමාන්‍යයෙන් මේකේ තියෙන බෑක් කැමරා එක 12 මෙගාපික්සල් ඒ වගේම තමයි ෆ්‍රන්ට් කැමරා එක 5 මෙගාපික්සල් වලින් බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් S8 Plus එකේ S8 එකේ තියෙන ඔයාලට ඉස්සරහා කැමරා දෙකක් බලා ගන්න පුළුවන්. එකක් ෆෝකස් කැමරා එක. ඒක ඔයාලට 2 මෙගාපික්සල් වලින් බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. මෙන්න මේ Samsung Galaxy S7 S8 S8 Plus ස්මාර්ට්ෆෝන් දෙකේ. ඉතින් ඔන්න Samsung Galaxy S7 එකයි S8 Plus එකයි S8 එකයි මෙන්න මේ දෙක ගැන ඔයාලට මම පොඩ්ඩක් දැන් කියලා දුන්නා. ඉතින් ඔන්න ස්මාර්ට්ෆෝන් දෙකේම ස්පෙસિෆිකේෂන් මෙන්න මේ වගේ දේවල් ඔයාලට මම කීවා. ඔයා මීටත් වඩා තව දෙයක් හොයන ගෙන්න අනිවාර්යයෙන්ම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්න පොඩ්ඩක් එතනත් බලන්න මේකේ CPU ඒ වගේ තමයි මේකේ ස්පීඩ් කොහොමද මෙන්න මේ වගේ දේවල් ඔයාලට එතෙන්දි බලා ගන්න පුළුවන්කමක් තියෙනවා.
ඉතින් වට අයිත් කියන්නේ දැ හිතන්නක සැම්සුම් ගලක්සි S7 කවාඩ රුපිය 34,000 ඒමන රුපිය 35,000 ඔය යද්දි ගන්න පුළුවන්. ඊට පස්වට S8 කෙසේ ප්ලස් එක සාම රුපිය 55,000 විතර වගේ ඉදදි ගන්න පුළුවන්කමක් තියෙන ලංකාවේ ෂොප් වලින්. ඒ වුණාට මේක හැම ෂොප් එකකින්ම ගන්න බෑ. ඔයාලා මේක ගන්න පුළුවන්කමක් තියෙනවා. ඔයා දන්නවා මේ මම කතා කරේ යූස් ෆෝන් ගැන. ඉතින් ඔයා දන්නවා ලංකාවේ යූස් ෆෝන් විකුණන ෂොප් තියෙනවා. ඒ කියන්නේ පිටරට කට්ටිය පාවිච්චි කරලා ලංකාවට ගෙන්නලා ඒව විකුණන ෂොප් තියෙනවා. ඒ කියන්නේ මේක කැඩිලා බිඳලා සීරීස් යන මේ. ඔයාලට මේක ගොඩක් හොඳ කන්ඩිෂන් තියෙනවා. ඔයාලට මේක බොක්ස් එකත් එක්කම ගන්න පුළුවන්. පෙලක් වෙලාවට ඔයාලට ඒ ෂොප් වලින් ගොඩක් දුරට ගන්න පුළුවන්. ඉතින් අන්න ඒ වගේ තැනකින් අනිවාර්යයෙන්ම බලන්න ලංකාවේ ගොඩක් එහෙම ෂොප් තියෙනවා. ඉතින් මෙතෙන්දි මම ඔයාලට කියන්න කැමතියි සාමාන්‍යයෙන් රුපියල් 50,000ක් දීලා බ්‍රෑන්ඩ් නිව් Samsung M02s වගේ වැඩක් නැති ෆෝන් එකක් ගන්නවද නැත්නම් ටිකක් පරණ මෙන්න මේ වගේ performance හොඳට තියෙන Samsung S series එකෙන් ස්මාර්ට් ෆෝන් එකක් ගන්නවද? තීරණේ තියෙන්නේ වීඩියෝ එක බලන ඔයාගේ අතේ. එහෙනම් තව දවසකින් විතර තව අලුත් වීඩියෝ එකක් දානවා. ඔයාට සුබ දවසක්. අනිවාර්යයෙන්ම subscribe කරලා එකතු වෙන වීඩියෝ එක ඔයාට අනිවාර්යයෙන්ම ගැලපුණා නම්